Welcome back for a brand new singular tutorial from made.lk. සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදන පිළිගන්නවා made.lk YouTube channel එකෙන් තවත් brand new episode එකකට. ඉතින් business එකක් කරන කෙනෙකුට ගොඩක්ම වැදගත් දෙයක් තමයි මේ දවස්වල තියෙන මේ අන්තර්ජාලයත් එක්ක තමයි අපි හැම දෙයක්ම කටයුතු කරන්නේ. සාමාන්‍යයෙන් ඔයාලා laptop එකක් phone එකක් ගන්න ගියත් Google search කරනවා. එහෙම නැත්නම් ඔයාලා හැමදේම shop එක හොයාගන්න Google search කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ business එකකට move වෙද්දී internet එකත් එක්ක move වෙන එක මාරම වැදගත්. සාමාන්‍ය මීට අවුරුදු ගානක් කලින් නම් ඔයා shop එකක් කඩයක් open කරාට පස්සේ මේකට මිනිස්සු වෙනවා. හැබැයි අද කාලේ ගොඩක් දෙනෙක් මේ Google Map search කරන පුරුදුලා ඉන්නවා. ඔයාලා ළඟ තියෙන grocery stores මොනවාද? එහෙම නැත්නම් ඔයාලා ළඟ තියෙන supermarket මොනවාද? එහෙම නැත්නම් ඔයාලා තියෙන restaurant මොනවාද? ඉතින් මෙන්න මේක නිසා මාරම වැදගත්. ඔයා දැනටමත් business එකක් කරනවා නම් ඒ කිව්වේ ඔයාගේම ගෙදර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේම location එක කරන එකක් වෙන්න පුළුවන්. මේ දේ Google එකත් එක්ක list කරලා තියාගන්න එක වගේම ඔයාලා දන්න අපි මොකක් හරි Google එකේ search කරාට පස්සේ මේ දේ කොහොමද Google එකේ උඩින්ම පෙන්නන්නේ. එහෙම නැත්නම් ad එකක් විදිහට උඩින්ම පෙන්නන්නේ කොහොමද? අපි උදාහරණයක් විදිහට darash.lk ගත්තොත් darash කියන එක අපි search කරගත්තට පස්සේ එයාලගේ website එක උඩින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ business එක train කරගන්නේ කොහොමද? මේ කියන හැම දෙයක් ගැනම මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා. ඉතින් මම හිතනවා පොඩි ඉඩහරි business එකක් පටන් ගන්න කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒකෙන් හින්දා පුළුවන් තරම් වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි made.lk YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන අත පාට subscribe button එක press කරලා bell notification එක all click කරලා තියාගන්න. එතකොට තමයි මම දාන වීඩියෝ එකක් කාටවත් කලින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට පුළුවන් අපේ business එක Google එකේ list කරගන්න. ඒ වගේම තමයි මේක සම්පූර්ණයෙන්ම නොමිලේ. ඔයාටම පුළුවන් ඔයාගේ mobile phone එකෙන් හරි ඔයාගේ laptop එකෙන් හරි මේ වැඩේ කරගන්න. ඉතින් මම mobile phone එක choose කරනවා නම් ඔයාට පුළුවන් Google My Business කියන app එක download කරගන්න. එහෙම නැත්නම් සරල විදිහට ඔයාට පුළුවන් Google එකේ search කරගන්න Google My Business කියලා. එහෙම search කරගත්තට පස්සේ ඔයාට මෙතන Google My Business web page එක බලා ගන්න පුළුවන්. ඒක open කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහේ interface එකක්. මෙතන ඔයාලට මෙන්න මේ manage now කියන button එක click කරගත්තට පස්සේ ඔයාගේ business එක register කරන form එකේ first step එක බලා ගන්න පුළුවන්. මෙතන අපෙන් first එකටම අහන්නේ ඔයාගේ business එකට name එකක්. ඉතින් මම මෙතන example එකක් විදිහට මට කැමති නමක් type කරගන්නම්. නමක් type කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් ඔයාගේ නමට සමාන Google එකේ නම් register වෙලා තියෙනවද කියලා. ඉතින් මම ඔයාලට මෙතන recommend කරන්නේ පුළුවන් තරම් වෙනස් නමක් තෝරගන්න. මොකද ඒක හේතු වෙනවා ඔයාගේ business එක Google එකේ trend වෙන. ඉතින් මම මේ නමින් දැනට පටන් අරගෙන next button එක click කරගත්තට පස්සේ මගෙන් ඊළඟට අහන්නේ ඔයාගේ business name එකට අදාළ category එකක්. ඉතින් මම මෙතන toy කියලා type කරගෙන බලන්න. මොකද මට අවශ්‍ය toy stores එකක් හදන්න. ඉතින් මට අදාළ category එක මම තෝරගෙන මෙතන තියෙන next button එක click කරගන්නවා. next button එක click කරලා පස්සේ ඊළඟට මගෙන් අහනවා ඔයාගේ customers වලට මගේ location එක පෙන්වන්න අවශ්‍යද කියලා. ඉතින් මම මෙතන yes කියන button එක click කරනවා. මොකද මට අවශ්‍යයි මගේ customers වලට මගේ location එක පෙන්වන්න. ඉතින් මම මෙතන yes කියන button එක click කරගෙන මේ tab එකනොත් ඉස්සරහට යන්නම්. හරි. ඊළඟට මගේ address fill කරන area එකට එනවා. අට පුළුවන් මෙතන ඔයාගේ street address එක, city එක වගේ postal code එක ඇතුළත් කරගන්න. ඉතින් මේ තුන සම්පූර්ණ කරගත්තට පස්සේ ඔයාලට මෙතන next button එක click කරගන්න පුළුවන්. next button එක click කරගත්තට පස්සේ ඔයාගේ Google Map එකේ ඔයාගේ location එක පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ location එක නිවැරදි නම් මෙතන next button එක click කරගන්න. ඒ වගේම තමයි මම තවත් දෙයක් කියන්න ඕනේ. ඔයා මේ පුරව ගන්න address එකට දින 14ක් ඇතුළත Google සමාගම විසින් letter එකක් එවනවා. මේ letter එක හඳුන්වන්නේ verify letter එක කියලා. මේ letter එක confirm කරගත්තට පස්සේ තමයි අපේ profile එක එහෙම නැත්නම් අපේ business profile එක Google එකේ තව දුරටත් list වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලට ඒක හින්දා මෙතනට නිවැරදි address ඇතුළත් කරගන්න ඕනේ. මොකද ඔයා මෙතන fake address ඇතුළත් කරගත්තොත් ඔයාට letter එක ලබා ගන්න හැකියාවක් නැති වෙනවා. ඉතින් ඒක නිසා ඔයා මෙතනට නිවැරදි address ඇතුළත් කරගෙන ඔයාට පුළුවන් ඒ tab එකනොත් ඉස්සරහට එන්න. ඊට පස්සේ අපේ location එක මම කලින් සඳහන් කරා වගේ Google Map එකේ අපේ location එක පෙන්නනවා. ඔයාට පුළුවන් මේ location එක නිවැරදි නම් මෙන්න මෙතන තියෙන next button එක click කරගන්න. හරි. next button එක click කරගත්තට පස්සේ ඊළඟට මගෙන් අහනවා ඔයාගේ home address එක office address එකට සමානද කියලා. ඉතින් මම මෙතන දැනට yes කියලා දෙන්නම්. මොකද මගේ home address එක මගේ office address එකට සමාන හින්දා. ඉතින් මම yes කියන button එක click කරගෙන මේ tab එකනොත් ඉස්සරහට යන්නම්. හරි. ඊළඟට අපෙන් අහන්නේ අපේ business එක. අපි එහෙම නැත්නම් අපේ service එක දෙන්නේ කොහේ ඉන්නේ කට්ටියද? ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට ශ්‍රී ලංකාව කියලා type කරගන්නම්.
මොකද මගේ සේවස් එක මම ශ්‍රී ලංකාව පුරාම බෙදාගෙන හින්දා. ඉතින් ඔයාලට පේනවා අපේ කන්ට්‍රි එක මෙතන පහලින් ඇඩ් වුණා. ඊට පස්සේ ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රදේශයනොත් මේකට ඇතුළත් කරගන්න. ඉතින් මම මෙතන අම්පාර කියලා සර්ච් කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකට දාලා අපේ ටැබ් එකත් මේකට ඇතුළත් වුණා. ඉතින් මම මෙතන දැනට ශ්‍රී ලංකාවේ විතරක් තියාගෙන next button එක ක්ලික් කරගන්නවා. හරි. next button එක ක්ලික් කරගත්තට පස්සේ ඊළඟට අපෙන් අහනවා ඔයාගේ business profile එකට දාලා contact number එක. ඉතින් ඔයා මෙතන මොන phone number එකද type පාවිච්චි කරන්න කියලා ඔයාලට මෙතන ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේම පහලින් බලා ගන්න පුළුවන් අපේ business URL එකක් ඇතුළත් කරගන්න. ඉතින් ඔයා දැනටමත් වෙබ්සයිට් එකක් අරගෙන යනවා නම් ඒකේ URL එක ඔයාලට මෙතනට ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් මට මේක දැනට අවශ්‍ය වෙන තින්ද මම මෙන්න මේ I don't need a website කියන එක තෝරගෙන next button එක ක්ලික් කරගන්නම්. හරි. next button එක ක්ලික් කරගත්තට පස්සේ ඊළඟට අපෙන් අහනවා ඔයාගේ contact name එකක් මම ඔයාලට කලිනුත් සඳහන් කරා වගේ දින 14ක් ඇතුළත අපිට Google සමාගම විසින් letter එකක් වෙනවා. ඒ letter එකට අදාළ contact name එකක් අපි සඳහන් කරගන්න ඕනේ. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට මගේ channel එකේ name එක මම ඇතුළත් කරගන්නම්. channel එකේ name එක ඇතුළත් කරගත්තට පස්සේ ගන්න. එහෙම නැත්නම් mail කියන button එක ක්ලික් කරගන්න පුළුවන්. mail කියන button එක ක්ලික් කරගත්තට පස්සේ අපේ නැවතත් අහනවා මේ තුනම නිවැරදිද කියලා. ඉතින් මේ තුනම නිවැරදි නම් අපිට continue කියන button එක ක්ලික් කරගන්න පුළුවන්. continue කියන button එක ක්ලික් කරගත්තට පස්සේ ඊළඟට අපෙන් අහන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ business profile එක. එහෙම නැත්නම් ඔයාගේ business එක කොයි වගේ දවස්වල කී ඉඳන් කී වෙනකන්ද ඇරලා තියෙන්නේ, open වෙලා තියෙන්නේ කියලා සඳහන් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ business එක කොයි වගේ දවස්වල කී ඉඳන් කී වෙනකන්ද කියලා open වෙලා තියෙන කියලා සඳහන් කරගන්න. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට මට කැමති දිනයන් සහ වෙලාවන් ටිකක් මෙන්න මේ විදිහට සඳහන් කරගෙන ඔයාලට පුළුවන් මෙතන තියෙන next button එක ක්ලික් කරගන්න. next button එක ක්ලික් කරගත්තට පස්සේ අපෙන් ඊළඟට අහන්නේ Google Messenger සේවාව ඔයාලට අවශ්‍යද කියලා. ඉතින් මම මෙතන accept message කියන සේවා ටික එක දාලා ඔයාලට පුළුවන් next button එක ක්ලික් කරගන්න. next button එක ක්ලික් කරගත්තට පස්සේ අපේ business profile එක description එක ඇතුළත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මට මේක දැනට අදාළ වෙන්න තියෙන්නේ මම මෙතන skip කියන button එක ක්ලික් කරගන්නම්. ඒ වගේම අපිට පුළුවන් අපේ business profile එකට photos add කරගන්න. මම මේකත් දැනට skip කරගන්නම්. මොකද අපිට මේක අපේ business එක register කරගත්තට පස්සෙත් මේ ටික ඇතුළත් කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම skip කියන button එක ක්ලික් කරගත්තට පස්සේ මෙතන සඳහන් වෙලා තියෙනවා claim your credit කියලා $45 කියලා සඳහන් කරලා තියෙනවා. ඇත්තටම මේ $45 වට දෙන Google සමාගම විසින් බෝනස් එකක් විදියට ඔයාලට පුළුවන් ඔයාගේ Visa හෝ Mastercard add කරගෙන ඔයාගේ මෙන්න මේ $45 claim කරගන්න. ඉතින් ඔයා මෙතනදී බය වෙන්න එපා. ඔයාගේ Visa Mastercard add කරගත්තා කියලා ඔයාගෙන් කිසිම මුදලක් ආයෙ වෙන්නේ නැහැ. අපෙන් නොමිලේම තමයි මේ $45 අපිට ලබා දෙන්නේ අපේ business එක Google එකේ trend කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන claim your credit කියන තැන ඔයාගේ Visa හෝ Mastercard add කරගෙන මේ $45 claim කරගන්න. ඒ වගේම මතක තියාගන්න මේ $45 ඔයාලට withdraw කරන්න හැකියාවක් නැහැ. මේක ඔයාලට බෝනස් එකක් විදියට Google සමාගම විසින් දෙන එකක් පමණයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඒකත් සම්පූර්ණ කරගෙන මෙන්න මෙතන තියෙන skip button එක press කරගන්න. skip කියන button එක press කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ business එකේ listening එක finish වුණා. almost ready කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන continue කියන button එක click කරගන්න. හරි. continue කියන button එක click කරලා පස්සේ සාර්ථකව අපේ business එක Google එකේ register වුණා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන tab වලින් ඔයාගේ business එක තවදුරටත් manage කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අපේ business එක තවදුරටත් තාම 65ක ප්‍රමාණයක් විතරයි තාම අපේ business එකේ profile එක complete වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට verify එක කරගන්න අවශ්‍යයි. තවත් ඔයාලට මෙන්න මේ description photo logo add කරගන්න පුළුවන්. ඉතින් ඔයා verify එක කරගත්තට පස්සේ තමයි 100%ක් මේක සම්පූර්ණ වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දින 14ක් බලාගෙන ඉන්න. එහෙම නැත්නම් සති දෙකක කාලයක් බලන් ඉඳලා ඔයාගේ verify letter එක ලබා ගන්න. ඉතින් මම verify එක කරගෙන තවත් වීඩියෝ එකකින් අරන් එන්නම්. මොකද මගේ verify letter එක ගෙන්න තව දින 14ක් ඉතුරුලා තියෙන නිසා. එතකන් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මම sign out වෙනවා. මම දුවලින නිම්සර.